ඔබ දවසක් හැමෝටම මම අද කතා කරන්න යන්නේ IBS ටවර් ගැන. ඉතින් මොනවද මේ IBS ටවර් කියන්නේ? කොළඹ වගේ අධිනාගරික ප්‍රදේශවල හැමතැනම තියෙන උස් ගොඩනැගිලි. මේ උස් ගොඩනැගිලි ඇතුලේ ඉන්න අයට කෝල් ගන්න ගියාම පොඩි ප්‍රශ්න එනවා. අහල පහල ගොඩනැගිලි වලට කවර වෙන නිසා පහල තට්ටු වල ඉන්න අයට සිග්නල් නැහැ. ගොඩක් කඳු පල්ලම් තියෙන ප්‍රදේශවල ඉන්න අයටත් වෙන්නේ මේකම තමයි. මොකක් හරි බාධකයක් නිසා එයාලට සිග්නල් කවරේජ් එක නැති වෙනවා. ඒ වගේම මේ බිල්ඩින් එකේම උඩ තට්ටු වල ඉන්න අයට වෙන්නේ මේකේ අනිත් පැත්ත. එයාලට සිග්නල් වැඩි. සාමාන්‍යයෙන් අපි කෝල් එකක් ගන්නකොට ටවර් එකට කනෙක්ට් වෙලා තමයි ඒ හරහා තමයි අපිට සිග්නල් එන්නේ. ඉතින් අපි ගමනක් යනකොට ටවර් චේන්ජ් වෙද්දි සිග්නල් අවුල් වෙනවා ඔයාලට දැනිලා ඇති. අපි කෝල් එකේ ඉද්දී අපේ කෝල් එක රීකනෙක්ට් වෙනවා, කැඩි ඇහෙනවා. ওই වගේ ප්‍රශ්න වෙන්නේ මේ අපේ සිග්නල් ටවර් එක මාරු වෙද්දි තමයි. හරි අපි ආයෙම ටොපික් එකට එමු. ඉතින් මේ බිල්ඩින් වල ඉහළ තට්ටු වල ඉන්න අයට හතර වටේටම තියෙන ටවර් වලට කනෙක්ට් වෙනවා. තප්පරෙන් තප්පරයට මේ ටවර් මාරු වෙනවා. එතකොට එහෙම වුණාම මේ කනෙක්ෂන් එක හරිම අන්ස්ටේබල්. ඒකත් ලොකු ප්‍රශ්නයක්. ඉතින් සිග්නල් නැති එක වගේම තමයි සිග්නල් වැඩි වුණාමත් ඒකත් ප්‍රශ්නයක් වෙනවා. ඉතින් ඕකට විසඳුමක් හැටියට තමයි IBS එහෙම නැත්නම් in building solution කියන එක ආවේ. මේක මුළු ගොඩනැගිල්ලටම කවර් වෙන විදිහේ ටවර් එකක්. ඒ කියන්නේ තට්ටු පහක බිල්ඩින් එකක් නම් ඒ තට්ටු පහෙම මේ ඇන්ටනා තියෙන්න පුළුවන්. ඒ වගේම එක තට්ටුවක සාමාන්‍යයෙන් ඇන්ටනා කීපයක් තියෙන්නත් පුළුවන්. ඉතින් අපිට ස්මෝක් ඩිටෙක්ටර් එකක් වගේ තමයි මේක පේන්නේ. සාමාන්‍යයෙන් ඕවා තිබ්බට අපිට ඕවා චෙක් වෙන්නෙත් නැති තරම්. ඉතින් මේ ඇන්ටනා මවුන්ට් කරලා තියෙන ගොඩක් දුරට සිවිලින් වල සහ බිත්ති වල. ඒ වගේම මේ වර්ගයේ ටවර් වල ගොඩක් දුරට ඉන්ඩෝ කැබිනට් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අවුට්ඩෝර් කැබිනට් අඩුයි. මොකද මේ වගේ තියෙන යුනිට් ප්‍රමාණය වැඩි නිසා. ඒත් එක්කම මේ කැබිනට් බොහෝ දුරට තියෙන්නේ බේස්මන්ට් එකේ තමයි. රූෆ් টොප් එකෙත් මේ කැබින් ඩිසයින් වෙන අවස්ථා තියෙනවා. මේ තියෙන්නේ මේ විදිහේ IBS සයිට් එක කැබිනට් එක ඇතුලේ තියෙන විදිහ. සයිට් එකෙන් සයිට් එකට මේ කැබින් එක ඇතුලේ විදිහ නම් වෙනස් වෙනවා. ඉතින් ඒ වගේම දැන් ෆයිබර් තාක්ෂණය නිසා මේ සයිට් එකේ නම් ගොඩක් ෆයිබර් තියෙන්නේ. ඒ වුණාට ඉස්සරම තිබ්බ සයිට් වල නම් ෆීඩර්ස් විතරයි තිබ්බේ. 2G 3G කැබිනට් වලට කෙලින්ම ෆීඩර් කේබල් වලින් ජම්පර් කනෙක්ට් වෙලා තමයි තිබුණේ මේ ෆයිබර් නැතුව. අනිත් හැම ටවර් වර්ගයේම අපිට බලා ගන්න පුළුවන් මේකේ හයි කරලා තියෙන යුනිට් මොනවද කියන එක ගැන. ඉතින් මේ IBS සයිට් වල එහෙම අපිට බලා ගන්න බෑ මේ යුනිට් මොනවද තියෙන්නේ හයි කරලා තියෙන්නේ කියලා. මොකද කේබල් පාත් එකේ මැද එක තැන්වල මේ ස්පිල්ටර් රිපීටර් ඔය වගේ එක යුනිට් හයි කරලා තියෙනවා. ඒවා ඇත්තටම බලා ගන්න හම්බෙන්නේ නැහැ අපිට ගොඩක් දුරට. කේබල් පාත් එකේ මැදදී ඔය කේබල් එක දිශාවල් වලට වෙන් වෙනවා. ඒ නිසා අපිට බලා ගන්න අමාරු වෙන්නේ ඒවා. මේ සයිට් එකේදී නම් ස්පිල්ටර්, කප්ලර්, කම්බයිනර්, ඩමි ලෝඩ් මේ වගේ යුනිට් ටිකක් මේ කැබින් එක ඇතුලේ තියෙනවා. ඒ වුණාට ගොඩක් සයිට් වල මේ වගේ මේ ඉක්විප්මන්ට් ටික තියෙන්නේ කේබල් පාත් එකේ අපිට පහසෙන් ළඟා වෙන්නත් බැරි හොයාගන්නත් බැරි තැන්වල තමයි. ඒ වගේම IBS සයිට් වල විතරයි මේ කිව්ව ඉක්විප්මන්ට් එක තියෙන්නේ. අපි මේ බලමින් ඉන්න සයිට් එකෙත් RR තියෙන්නේ මේ කැබින් එක ඇතුලේ. ඉතින් මේ වගේ සයිට් වලට අපිට යන්න තියෙන අවස්ථාව ගොඩක් අඩුයි. ඒ නිසා මට feeders only සයිට් එකකට යන්න හම්බුනේ නැහැ. ඉතින් මේ IBS සයිට් එකටත් අපි ගියේ ගොඩක් කාලයක් බලාගෙන ඉඳලා. මේ සයිට් එකෙත් RR තිබුණාට RR එකත් ඇන්ටනා එකත් සම්බන්ධ වෙන්නේ ෆීඩර් කේබල් හරහා. ඔයාලට පේනවා ඇති මේ පහළ තියෙන RR එකට පිටිපස්සෙන් තියෙනවා මේ ෆීඩර් කේබල්ස් දෙකක් ඇවිත්. IBS ටවර් වල ප්‍රධාන වශයෙන් ඇන්ටනා වර්ග දෙකක් තියෙනවා. omni directional මේවා තමයි වැඩියෙන්ම තියෙන්නේ. ලොකු පවර් එකක් යන්නේ නැහැ. ඒ වගේම සිවිලිමේ තමයි මේ වර්ගයේ ඇන්ටනා හයි කරන්නේ. එක තට්ටුවක මේ වර්ගයේ ඇන්ටනා කීපයක්ම දකින්න පුළුවන් අපිට. මේවට ෆීඩර්ස් වලින් තමයි ගොඩක් දුරට සිග්නල් එක ලබා දෙන්නේ. මේ ඇන්ටනා වර්ගයෙන් සිග්නල් බ්‍රෝඩ්කාස්ට් කරන්නේ ඇන්ටනා එකේ ඉඳන් වටේට. එතකොට අපිට මේ ඇන්ටනා එකෙන් සිග්නල් එකක් දෙනවා නම් ඒ දෙන ඒරියා එකේ හරි මැදින් වගේ තමයි මේ ඇන්ටනා අපි හයි කරන්නේ. ඊළඟ වර්ගයේ තමයි පැනල් ටයිප් කියන්නේ. මේවා හයි කරන්නේ කාමරයක හරි හෝල් එකක හරි බිත්තියක මුල්ලට වෙන්න සාමාන්‍ය ප්‍රදේශයකට කවරේජ් එක දෙන්න පුළුවන්. ඒ වගේම මේවා හතරස් පෙනුමක් තමයි තියෙන්නේ. මේවා ඔමිනි වලට වැඩිය පවර් එක වැඩි. හැබැයි මිනිස්සුන්ට හානියක් නැහැ. සිග්නල් ටවර් වලින් නිකුත් වෙන තරංග වලින් පිළිකා අවදානමක් නැහැ. ඒක මන් නෙවෙයි කියන්නේ. ඇමරිකා කැන්සර් සොසයිටි එකකින් තමයි මේක කියන්නේ. යාලා වෙනම සමීක්ෂණ කරලා
මේ IBS ටවර් වැඩියෙන්ම තියෙන්නේ විශාල හොටෙල් වල, සාප්පු සංකීර්ණ, රෝහල්, තාක්ෂණ උද්‍යාන වගේ ස්ථානවල, ඒ වගේම ගුවන්තොටුපළවල්, රේල්වේ ස්ටේෂන්, බස් ස්ටෑන්ඩ්, උමං මාර්ග, ඔෆිස්, සිනමා හෝල්, ඇපාර්ට්මන්ට් මේ වගේ ස්ථානවල තමයි ගොඩක්ම IBS සයිට් නිර්මාණය වෙන්නේ. ඉතින් මේ IBS සයිට් හදන්න ගොඩක්ම කස්ටමර් රික්වෙස්ට් එකක් තියෙන්න ඕනි. එතකොට ඒ ගැන සලකලා බලලා තමයි මේ විදිහට ටවර් නිර්මාණය කරන්නේ. ඉතින් අදට මේ වීඩියෝ එක මම නවත්තනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක අනිවාර්යෙන් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම IBS කියලා සයිට් වර්ගයක් ගැන මම හිතනවා මේ වීඩියෝ එකෙන් වෙන්න ඇති ගොඩක් අය දැනගන්න ඇත්තේ. මේ වගේම වැදගත් වීඩියෝ එකකින් නැවත හමු වෙන බලාපොරොත්තුෙන් ගිහින් එන්න. ඔයාලට ජය.